මේ ස්ටෙප් එකේදී අපි බලමු කොහොමද අපේ පරිගණකයේ తాවකාලික වෙබ් සර්වර් එකක් බවට පත් කරගන්නේ කියලා. මේ සඳහා අපි පාවිච්චි කරන්නේ XAMPP කියන ඇප්ලිකේෂන් එක. මේ XAMPP කියන ඇප්ලිකේෂන් එක අපේ පරිගණකයට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ පරිගණකයේ වෙබ් සර්වර් එකක් බවට පත් කරගන්න. අපි workshop කියන ෆෝල්ඩර් එකක් description එකට දාලා තියෙනවා. මේ workshop කියන ෆෝල්ඩර් එක ඔයගොල්ලන්ට පුළුවන් download කරගන්න. මෙන්න මේ workshop කියන folder එක අපි මුලින්ම open කරලා බලමු. open කරාට පස්සේ මෙන්න මේ විදිහට sub folders හතරක් තියෙනවා. session 1 2 3 සහ software කියලා sub folders හතරක්. මෙන්න මේ software කියන sub folder එක ඇතුලේ තියෙනවා XAMPP version එක. අපිට අදාළ XAMPP version එක අපි software කියන sub folder එක ඇතුලේ ඔයගලන්ට එවලා තියෙනවා. හරි. අපිට පුළුවන් මෙන්න මේ version එක උඩ double click කරන්න මුලින්ම. डबल क्लिक කරාට පස්සේ මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එනවා. මේක අපි yes කරන්න ඕන. yes කරාට පස්සේ welcome message එක එනවා. මෙන්න මේ විදිහට warning message එකක් එනවා. මේක අපි okay කරන්න ඕන. ඊට පස්සේ පළවෙනි setup window එක අපිට open වෙනවා. මෙතනින් next button එක click කරලා අපිට පුළුවන් ඊළඟ window එකට යන්න. ඊළඟට select components එකට අදාළ setup window එක open වෙනවා. මේකත් අපිට පුළුවන් next button එක click කරන්න. ඊළඟට installation folder එක. එහෙම නැත්නම් අපි XAMPP install කරන්නේ අපේ පරිගණකයේ C drive එකට. එතකොට select a folder කියන එක යටතේ මෙතන C drive එක auto දීලා තියෙනවා. අපිට පුළුවන් මෙතනිනුත් next කරන්න. ඊට පස්සේ language selection එකට අදාළ setup window එක open වෙනවා. මෙතනින් අපිට පුළුවන් next button එක click කරලා ready to install. එහෙම නැත්නම් ඊළඟ අපේ පියවර වෙන්නේ XAMPP install කරගන්න එක. ඒකට අදාළ window එක තමයි මෙතන open වෙන්නේ. මේක අපිට next කරාට පස්සේ අපිට පුළුවන් XAMPP install කරගන්න. මෙතනදී එක එක පරිගණකවල speed එක මත install වෙන්න ගත වෙන කාලය වෙනස් වෙනවා. XAMPP version එක install වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට finish window එක අපිට open වෙනවා. මෙතනින් අපිට පුළුවන් finish button එක click කරන්න. finish button එක click කරාට පස්සේ අපිට XAMPP control panel එක open වෙනවා. මෙන්න මේ විදිහට XAMPP control panel එක open වෙනවා. මෙතනින් අපි මෙන්න මේ මුලින්ම තියෙන service දෙක start කරන්න ඕන. මුලින්ම තියෙනවා Apache සහ MySQL කියන service දෙක. එතකොට Apache කියන්නේ server එක, MySQL කියන්නේ database එක. හරි. මෙන්න මේ දෙක අපි start කරගන්න ඕනේ. ඒකට මෙන්න මෙතන සර්විස් දෙක ඉස්සරහින් තියෙනවා ඔයගලන්ට ඩිස්ප්ලේ වෙනවා ස්ටාර්ට් කියලා බටන් දෙකක්. ස්ටාර්ට් කියලා බටන් එකක් තියෙනවා. අපිට පුළුවන් මේ ස්ටාර්ට් බටන් දෙක ක්ලික් කරන්න. ස්ටාර්ට් බටන් දෙක ක්ලික් කරාට පස්සේ මේ සර්විස් දෙක හරියට ඇක්ටිව් වෙලා නැහැ. එහෙම නැත්නම් අපේ XAMPP version එක නිවැරදිව අපේ පරිගණකයට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා නම් මෙන්න මේ විදිහට කොළ පාටින් highlight වෙලා ඩිස්ප්ලේ වෙන්න ඕන. Apache සහ MySQL කියන සර්විස් දෙක කොළ පාටින් highlight වෙලා display වෙන්න ඕන. ඔන්න ඔය විදිහට තමයි XAMPP application එක අපේ පරිගණකයට install කරලා පරිගණකයේ web server එකක් බවට පත් කරගන්නේ.